ඉතින් අද වීඩියෝ එක C++ variables ගැන. ඉතින් අපි C වලදීත් variables ගැන කතා කරා වලට මතක ඇති. හැබැයි C++ වලදීත් variables වල ලොකු වෙනසක් වෙන්නේ නැහැ. variable define කරන විදිහ, value assign කරන විදිහ මේ හැම දෙයක්ම same. ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ C++ වල තියෙන data types ටික. පළවෙනියටම int අපිට C වලදීත් බලාගන්න පුළුවන් උනේ int එකමයි. ඊට පස්සේ double data type එක අපි මේක පාවිච්චි කරනවා floating point numbers සඳහා. ඊට පස්සේ අපිට char කියන එක බලා ගන්න පුළුවන්. මේ char කියන එක අපි පාවිච්චි කරන්නේ තනි characters store කරන්න, single characters. ඊට පස්සේ string කියන එක තියෙනවා, right? string කියන එකේදී අපිට පාවිච්චි කරන්න පුළුවන් text store කරන්න, එහෙම නැත්නම් characters ගොඩක එකතුවක් store කරන්න. ඊට පස්සේ bool කියන data type එක තියෙනවා. ඒකෙදි ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන් true or false සඳහා. ඉතින් අපි කොහොමද variable එකක් declare කරගන්නේ? ඉතින් මම මේ විදිහට මුලින්ම comment එකකින් කියන්නම් ඔයාලට කොහොමද variable එකක් declare කරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම දානවා variable එකේ data type එක. ඒක int ද, double ද, char ද, string ද, bool ද කියන එක. ඊට පස්සේ අපි දාන්න ඕනේ variable එකේ name එක. ඉතින් මෙතනදී variable name එක පාවිච්චි කරන්දී ඒකට අදාළව rules කීපයක් තියෙනවා. ඒ rules ගැනත් අපි ඉස්සරහට බලමු. මම C වීඩියෝ එකේදීත් variables ගැන කතා කරා. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකනොත් බලන්න පුළුවන් මේ rules මොනවද කියන එක. ඊට පස්සේ අපි මේ විදිහට semicolon එක දාලා අපිට පුළුවන් value එක assign කරගන්න. ඉතින් මේ දෙවිදිහටම අපිට variable එක declare කරලා value එක assign කරගන්න පුළුවන්. නැත්නම් අපිට මුලින්ම variable එක විතරක් declare කරලා පස්සේ value assign කරගන්න පුළුවන්. right. ඉතින් දැන් අපි බලමු කොහොමද variable එකක් value assign කරගන්නේ සහ variable එකක් print කරගන්නේ කියලා. ඉතින් අපි මෙතනදී කරන්නේ basicම variable එක කරන පුංචි වැඩ ටිකක් විතරයි. ඉස්සරහා වීඩියෝස් වලදී අපිට බලා ගන්න පුළුවන් variable අපිට කොච්චර ප්‍රයෝජනවත් වෙනවද ඒවත් එක කරන්න පුළුවන් වැඩ මොනවද කියන එක ගැන. ඉතින් මම කලින්ම හදාගත්තු variables ටිකක් මෙන්න මේ විදිහට program එකට දාගන්නවා. ඊට පස්සේ අපි බලමු මේ variables ටික අපි print කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි දන්නවා C++ වල අපි output එකට සඳහා පාවිච්චි කරන්නේ cout කියන keyword එක. ඉතින් cout එක දාලා අපිට පස්සේ variable name එක දානවා. ඉතින් මම මේක line එකට print කරන්නම්. අපිට ඕන නම් පුළුවන් මෙන්න මේ විදිහට line එකකට print කරගන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් වෙනවා මේක එකම line එකකින් මේ code එක ඉවරයක් කරන්න new line characters දාලා අපිට මේක දාගන්නත් පුළුවන්. ඉතින් මම කොහොම වුණත් line එකට මේක code කරන්නම්. එතකොට ඔයාලට පුළුවන් variable එක print කරන්න කොහොමද කියලා idea එකක් ගන්න. ඉතින් අපිට cout ඊට පස්සේ අපි පාවිච්චි කරන symbol එක, ඊට පස්සේ අපිට පුළුවන් variable name එක දාගන්න. ඊට පස්සේ අපිට end line කියන keyword එක දීලා semicolon පාවිච්චි කරලා ඒ statement එක ඉවරයක් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේක print කරගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම අපි මේක print කරගමු. ඉතින් අපේ ප්‍රෝග්‍රෑම් එක නම් දැන්
ටයිප් කරගෙන ඉවරයි. හැබැයි අපිට variable names rules ගැන අපිට කතා කරන්න බැරි වුණා. ඉතින් මම rule ටිකත් මේ විදිහට දාන්නම්. මම මෙතනදී rules ගැන ගොඩාක් දුරට ඔයගොල්ලන්ට විස්තර කරන්න ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද අපි C++ වීඩියෝ එකට කලින් C වීඩියෝ එක කරා. ඉතින් ඒ වීඩියෝ එකේ තියෙනවා අපි කොහොමද variable rules පාවිච්චි කරන්නේ, මේ rules වලින් මොනවද කියවෙන්නේ කියන එක ගැන. ඔයා වීඩියෝ එක බැලුවේ නැත්නම් මම කාඩ් එකක් විදිහට මෙතන වීඩියෝ එකේ උඩ ඇඩ් කරලා තියෙනවා. මේ වීඩියෝ එක ඔයාලට එතනින් ගිහිල්ලා variable rules සහ variable ගැන තවත් idea එකක් ගන්න ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් දැන් අපි type කරගත්තු program එක අපි දැන් compile කරලා බලමු. හරි, ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට compile වුණාම අපිට variables වලට අදාළ output ටික ලැබිලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට C++ වල variable output කරගන්න වෙන්නේ. ඉතින් මම කලිනුත් කිව්වා අපි මේ කතා කරේ C++ වල තියෙන බේසික්ම variable එක අපිට කරන්න තියෙන වැඩ ගැන. මම output ටිකත් ඔන්න මේ විදිහට program එකේ දාන්නම්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයගේ යාළුවෙකුත් මේක දැනගන්න ඕන කියලා හිතනවා නම් යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක දැන්ම ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ඉස්සරහ program videos එකත් එකතු වෙන්න ඔයාලට පුළුවන්. එහෙනම් අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින්. ඔයාලා හැමෝටම සුබ දවසක්.